වෙස්මුණු කලාවට අම්බලංගුඩ ඉතා ප්‍රසිද්ධයි. සතාසීපාවට ගස්කල් වලට වන්දනාමාන කරන යුගයක් අපටත් තිබුණා. එදා ඈත අතීතයේ සිටම වෙස්මුණ හා ඇත්තේ අපූරු බැඳීමක්. අම්බලංගුඩ වෙස්මුණු අතීතය 1798 දක්වා ඈතට තිබ යනවා. මේ ඈත අතීතය සොයා යන ගමනේදී ජුවන් වඩු එදෝරිස් සිල්වා මුණ ගැසෙනවා. එදා ඒ අතීතයේ සිට අම්බලංගුඩ වෙස්මුණු කලාව අපේ රට ලෝකයේ හැමුවේ ලස්සනට වර්ණවත් කළා. අපේ රටට ඩොලර් ගෙනාවා. දකුණේ සංචාරය කරන විදේශිකයින් වෙස්මුහුණු මිලදී ගන්න අමතක කළේ නැහැ. එහෙත් අද වන විට කොවිඩ් වලින් ආරම්භ වූ බිඳ වැටීම වෙස්මුහුණු කර්මාන්තයම විනාශ කරමින් සිටිනවා. මේ ඔවුන්ගේ වේදනාවේ හඬයි. කොවිඩ් වලින් පස්සේ රටේ තියෙන ආර්ථිකත් එක්ක විදේශිකයන් ලංකාවට සහ අපම මේ ප්‍රදේශයේ බලන්න එන පිරිස අඩු. සංචාරකයන් ලංකාවට පැමිණෙනවා නම් අපට වෙස්මුණු වලව කිරීමෙන් අපට හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන්. ඉතින් ප්‍රධාන වශයෙන් අපි වෙස්මුණු උත්පාදනය කරන ලබා ගන්න කඳුරුලීය. කඳුරුලී දැන් විශාල වශයෙන් කැපීම නිසා ඒකතාවයක් තිබෙනවා. මේ වටේ යොදා ගන්න අමුද්‍රව්‍ය ලස් විශේෂයෙන් සායම් වර්ග අධික ලෙස මිල ගණන් ගිහිලා තියෙනවා. එහෙනම් ඒ මිලත් එක්ක අපේ ශ්‍රමය වැඩි වෙලා තියෙනවා. ඒත් ඒක වෙස්මුණු වලත් මිල ගණන් ඉහිලා ගිහිල්ලා තියෙනවා. නමුත් මේ මොනවලේ තිබුණත් අපට සංචාරකයෙන් පැමිණෙනවා නම් අපට කෙසේ හෝ මේ මුණු වල කර ගැනීමෙන් අපට ආදායමක් ලබා ගන්න පුළුවන්. වෙනද නම් එක එක රටවල හුඟක් කියනවා. දැන් මොකක්වත් නැහැ අපි බොහොම අමාරුයි තමයි මෙන් දැන් ඉන්නේ. මේ අපූර්ව කලාව ඩොලර් හොයන මාර්ගයක් බවට පත් කරගත යුතුයි. ඒ සඳහා නව වෙළඳ පොලක් අවශ්‍යයි. ඊට බලධාරීන්ගේ ඇස් යොමු වේවා යන්න සියත අපේ පැතුමයි.